සුඛස්යානන්තරං දුක්ඛං දුක්ඛස්යානන්තරං සුඛං. චක්‍රවත් පරිවර්තන්ති දුක්ඛානිච සුඛානිච. සැපේ කියන්නේ සදාකාලික දෙයක් නෙවෙයි. ඒකට පස්සේ දුක අනිවාර්යෙන්ම එනවා. ඒ වගේම දුකත් සදාකාලික නෑ. එයට පස්සේ සැපයක් නැවත එළඹෙනවා. ජීවිතය කියන්නේ දුකත් සැපත් රියසක වගේ. නිතර නිතර පෙරළෙමින් ඉදිරියට ගමන් කරන අපූරු ගමනක්.